හයි යාළුවනේ, ඔයාලා පිළිගන්නවා Vibe Studio SL YouTube channel එකට. ඉතින් ඔයාලා නෑ අපි අද ගිහිල්ලා ඉන්නේ සේල් එකට. ඉතින් ඔයාලත් මේ සේල් එකට යන්න. මේක තියෙන බදුල්ලේ සේනානායක පිට්ටනියේ. ඒකේ මිල සාමාන්‍යයෙන් රුපියල් 50 ඉඳලා රුපියල් 350න් වෙනකන් සාමාන්‍යයෙන් අයිටම්ස් තියෙනවා. සුපිරි යාළුවනේ. ඔයාලා ගිහිල්ලා බලන්න ඉක්මනටම මේ ළඟදී වෙනකන් තියෙයි. නියම සුපිරි නියමයි. ඔයාලත් යන්න ඉක්මනට යන්න. නියමයි. මෙතන ඔයාලට පේනවා ගොඩක් දේවල් රුපියල් 150ට බැටන් බෝල කප් ඊට පස්සේ ඔය බ්‍රෂ් රඳවන ඒවා ඔක්කොම තියෙනවා. මේ වගේ මොකද්ද අයිටම් එකකුත් තියෙනවා. හරියටම නම නම් දන්නේ නෑ යාළුවනේ. හරි. අපි තව යන් ඉස්සරහට. මෙතන තියෙනවා අනිත් පැත්තේ රෙදි තියෙන සෝස් බෝතල් වගේ ඒවා තියෙනවා. බාස්කට් තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා යාළුවනේ. ඔයාලත් යන්න ආදම යන්න. මේ දැන් ගිහලා බලන්න. බලන්න සුපිරි මේ බදුල්ලවට ඉන්නවා නම් ඔයාලට ගොඩක් ලේසියි. මේ බලන්න යාළුවනේ කප් ගොඩක් තියෙනවා. ගොඩක් කට්ටිය ඇවිල්ලා ඉන්නවා. මේ සෙනඟ මට වීඩියෝ කරගන්න ගොඩක් අමාරුයි ටිකක්. ගොඩක් නෙවෙයි ටිකක් අමාරුයි. මේ බලන්න යාළුවනේ මං කොහොම හරි ඔයාලා වෙනකන් වීඩියෝ එක අරන් ආවා. මේ වගේ කප් තියෙනවා. ඒවා රුපියල් 100යි. බලන්න යාළුවනේ ගොඩක් කට්ටිය ඇවිල්ලා ඉන්නවා. මේ වගේ කප් සෙට් තියෙනවා. ඉඳිආප්ප රඳ මේවා තියෙනවා. ඒවා රුපියල් 100යි. මේ වගේ භාජනයක් තියෙන එකත් රුපියල් 100යි. මේ වගේ යාළුවනේ ගොඩාක්ම ලාභයි. ඔයාලත් ඉක්මනට ගිහලා බලන්න. නියමයි ඒවා. මේ බලන්න මේ වගේ අර කැරට් ගාන එකක් ඒකත් රුපියල් 100යි. මේ කෝප්ප තියෙනවා, කැට බාස්කට් මේ වීදුරු ඒ වගේ 350ට කෑලි දෙකක් දෙනවා. ඒ වගේ තියෙනවා. මේ කැටයක් රුපියල් 50යි. මේ බලන්න යාළුවනේ මේ වගේ ඔක්කොම හැම වීදුරුවම රුපියල් 350යි. සමහර වීදුරු 350ට කෑලි දෙකක්ම දෙනවා. ඉතින් ඔයාලත් ගිහිල්ලා බලන්න. මේ වගේ මල් පොච්ච රුපියල් 50යි. බලන්න යාළුවනේ ඔයාලත් ගිහිල්ලා මේ වගේ සබන් පෙට්ටි තියෙනවා රුපියල් 50යි, ජෝගු තුන රුපියල් 50යි, කැට තියෙනවා රුපියල් 50යි. හරිම ලාභයි. ඉස්සරහ සෙල්ලම් බඩු වගේක් තිබ්බ මට ඒ ටික වීඩියෝ කරගන්න බැරි වුණා. පොඩ්ඩක් වෙලා ගියා. ඔව් මෙතන තියෙනවා කෑම පෙට්ටිත් තියෙනවා. මෙතන ඒක රුපියල් 150යි කෑම පෙට්ටිය. මේ වගේ කැට තිබ්බා. මේ වීදුරු ටික නම් සුපිරි යාළුවනේ. අපේ අම්මා ටිකක් ගත්තා. අපි යන් තව ටිකක් ඉස්සරහට. මෙතන තියෙනවා බ්‍රෂ් ඒවත් රුපියල් 100, නෑ ඉන්න. හරි දැක්කේ නෑ. මෙතන බ්‍රෂ් තියෙනවා. ඊට පස්සේ බාටා තියෙනවා. බාටා රුපියල් 150යි. ඕන සයිස් එකක් තියෙනවා මෙතන. වීදුරු තමයි සුපිරි යාළුවනේ. ඒ ටික නියම ක්වොලිටි. මේ මෙතන රේක් වගේ තියෙනවා. ඒක රුපියල් 100යි. මේ මෙතන කොසු තියෙනවා. ඒක රුපියල් 150යි. මේ මෙතන සාමාන්‍යයෙන් මං ආස දේවල් වගේ ඒවා තියෙනවා. ඉලෙක්ට්‍රොනික ද්‍රව්‍ය මේ ස්පැනර් එක රුපියල් 150යි යාළුවනේ. ඔයාලා විශ්වාස කරනවද මේක රුපියල් 150යි. ඉතින් මෙතන තියෙනවා තව ටූල් සෙට් එකක් තියෙනවා. ඒක 350යි. ඊට පස්සේ ඔය කෑම පෙට්ටි වගේ ඒවා තියෙනවා. භාජන තියෙනවා. මේ මෙතන මං ආසම තැන යාළුවනේ. මොකද මං ආස ඔය වගේ දේවල් වලට තමයි. හරි. මෙතන තව ලොක්, ඔව් යතුරු ලොක් තිබ්බා. මේ මොනවද ටෙස්ටර් එකක් තිබ්බා. ඒක රුපියල් 50යි, මං නෑ රුපියල් 100යි. ඉතින් මං එකක් ගත්තා. මෙතන වලං තිබ්බා. වලං මැටි වලං, මැටි නෙවෙයි යාළුවනේ මේ සිල්වර් පොඩ්ඩක් වැරදුනා. සුපිරි. ඔයාලත් යන්න අදම යන්න ගිහින් ගන්න ගිහින් ගන්න ගිහින් ගන්න. මේ මෙතන මේ භාජනය ඔය ලොකු ඔයාලට පෙන්වන්න ඇති ලොකු රතු පාට භාජනය ඒක රුපියල් 350යි යාළුවනේ. ඔයාලට හිතාගන්න පුළුවන් ද ඒක රුපියල් 350යි. මෙතන තියෙනවා ඔව් මේ ටික තියෙනවා. ඔතන තියෙන ඕන කෝප්පයක් 250යි. ඔයාලට පේනවා බෝඩ් එක ගහලා තියෙනවා යාළුවනේ. මෙතන උඩත් ගොඩක් දේවල් වගේක් එල්ලලා තියෙනවා. ඔව් ගොඩක් උඩත් එල්ලලා තියෙනවා. ඉතින් ඔය මේ වගේ ඔය කප් නම් මට හරියටම 350යි. 350යි ඔය පිඟන් 350යි. නියමයි මොනවා වුණත්. 350ට ඔය පිඟන් මාරම ක්වොලිටි සුපිරි. කියන්නේ හොඳට බලලා ගන්න ඕනි. සමහර ඉතින් පොඩි වෙලා කුළු වෙලා තියෙනවා. හොඳට බලලා ගන්න ඕනි.. ඔයාලත් එන්න මේ සේල් එකට අනිවාර්යයෙන්ම එන්න. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරනවා අනිවාර්යයෙන්. මෙතන ඉඳලා ඔයාලත් මේ චැනල් එකට මේ චැනල් එක මේ වීඩියෝ එකට ආස නම් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකකුත් දාන්න. ඔයාලත් එන්න මේ සේල් එකට. ලස්සන පිඟන් තියෙනවා, ලස්සන ඩිසයින් තියෙනවා. මෙතන රොටි තැටියකුත් තියෙනවා. රොටි තැටිය ඔව් ගෑස් එක වෙන එකක්. මොනවා වුණත් සුපිරි. මම අපිත් එක් ගත්තා. ඔය බලන්න පොඩ්ඩක් අපි පොඩි බඩු වගයක් ගත්තා. මෙතන තියෙනවා කෝප්ප වගයක්. කෝප්ප තිබ්බා. ඊට පස්සේ ආය තව මොනවාද? පැන්සල් ළමයින්ට ඕනි කරන ඒ වගේ පොඩි වගේ දේවල්. මේ මෙතන ෆයිල් වගයක් තිබ්බා. කොසු තියෙනවා මෙතන. ඊට පස්සේ ආය මෙතන නිකන් පාපිසි වගේ නිකන් බෝල් වලින් හදපු නිකන් ටිකක් ලස්සනයි ඒවා. මං හෙව්වේ නම් ටිකක් සාමාන්‍යයෙන් ගේමින් වගේ අර ලැප් එක යටින් තියාගන්න පොඩ්ඩක් එහෙම තිබ්බේ නෑ. මේ වගේ සිල්වර් පිඟන් වගේ කෝප්ප ඒවත් තිබ්බා. මල් පෝච්චිත් තිබ්බා. මේ වගේ මේ බේසමක් රුපියල් 250 වෙන්නේ. ඔයාලත් එන්න. බෑ මට වීඩියෝ කරන්න. මාර ලොකු ඒරියා එකක පැතිරිලා තියෙනවා. සුපිරි ඉතින්. ඔයාලත් එන්න. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වීඩියෝ එක ආය ඔයාලට ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. ඔතන තියෙන තව පැන්සල්. ඔය පැන්සල් තිබ්බා. ඔය වගේ තිබ්බා. එතන බෑග් එකක් තිබ්බා. ඒක අල්ලලා ඉන්නවා ඉතින්. අපි යන් ඉතින් මේ පැත්තකට ඔය බෑග් අල්ලලා. එහෙනම් ඉතින් බොක්කලා. ඉතින් මම අදට ගිහිල්ලා එන්නම්. ඔයාලත් අනිවාර්යෙන් මේ සේල් එකට එන්න. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මේක ඔයාගේ යාළුවෝ කට්ටියටත් බලන්න, ෂෙයා කරන්න. ඔයාලට ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලද්ද. අපි ගියා එහෙනම්. බයි. එහෙනම් කොල්ලෝ අපි ගියා..